මේ තියෙන්නේ අපිට මාළඹේ කාෆේල් එකකින් ආව කස්ටමයිස් ටී-ෂර්ට් ඕඩර් එකක්. එයාලා ඉයර්ලි එයාලා ටී-ෂර්ට් ඩිසයින් එක අලුත් කරනවා කියලා කිව්වා. මේ සැරේ එයාලා ටී-ෂර්ට් එක අපෙන් කරගත්තේ. සයිසස් පහකින් ටී-ෂර්ට් 40ක් එයාලා ගත්තා. අපි බලමු මේ කොහොමද රෙඩි වුනේ කියලා. DTF එක අරන් තියෙන්නේ Epson 3200 i head එකෙන්. ටී-ෂර්ට් එක GSM 260 cotton material එකෙන් අරන් තියෙන්නේ. ටී-ෂර්ට් වල කලර් එක Earl Black. මෙන්න මේ විදිහට කස්ටමර් එයාට එන්න ඕනේ ආර්ට්වර්ක්ස් ටික අපිට එව්වා. අපි ඊට පස්සේ ආර්ට්වර්ක් එක හදලා දැම්මා. ආර්ට්වර්ක් එක එවපු ගමන් කස්ටමර් කන්ෆර්ම් කියලා මැසේජ් එකක් දැම්මා. ඊට පස්සේ අපි ඉන්වොයිස් එක යවුවා. කස්ටමර්ගේ පොඩි පොඩි චේන්ජස් වගේක් තිබ්බා. ඊට පස්සේ අපි ඒවා ටික කරලා දුන්නා. අපි ඕඩර් එක කරලා වීඩියෝ එකක් යවුවා. අවසානයට අපිට එයාලා රීලොන්චින් එකට ඉන්විටේෂන් එකකුත් හම්බුණා. කටින් නම් රියල් හාලි කරන්නේම වැඩ හෝඩි කියන්නේ තවානේ ක්‍රේසි ලැජ්ජයි ගහන්නේ බීඩි පැත්තක් නැතරද පිටිරි පත්තිනි වෙන්න ගිහින් බඩු ලෙෆ්ට් වෙනවා ඇත්තක් නැති කාට හුත්තිය පොඩි අඩු වයසෙන් නැනගෙන බඩ වෙනවා ඉස්සල පැත්තක රිසිවරේ මමල දැක්කට නෑ බඩු විසි කරේ නිසි වෙන නෑ කාටත් නිසි බලේ ඒකයි බොට කලින් එක මම කළේ ගමේ අස්සක් මුල්ලක් නෑ අරම හොයනවා කල්ලිය බැහැලා පාරට වඳින්න ගිය පල්ලිය පීරන්න කලින් මං ගත්ත බඩු අරන් ගානට දොරනම් අහපන් 2020 අඩු වයසෙන් නම ගියා පත්තරේ රියල් සිද්ධි ගැව්වේ සුද්ද කුඩ්ඩ කියන් මගේ සාක්කුවට දැම්මා විස්තරේ මේක ඇත්තද රත් වෙන්නේ ලේ උඹ තණ්ඩලේ ගුණාඩු කන්දලේ පරණ බිංගලේ ඇද අරනවා ඩිංගරි කරන් ගෑනු කළු මණ්ඩලේ මල් එතනෝ අපි මල් ඔතනෝ උන් තෙල් රෙදි ඇඳගෙන පොල් ගානෝ උඹ පොල් ගානෝ ෆ්‍රී පොල් බානෝ.